කාන්තා 20 ලෝක කුසලානයේ ශ්‍රී ලංකාව සහ බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම අතර අද තරගයේ පෙරදැක්ම. තරගය පැවැත්වෙන්නේ ශ්‍රී ලංකාව වේලාවෙන් අද සවස 3ට තමයි තරගය පැවැත්වෙන්නේ. කාලගුණ වාර්තා පැත්තට අපි යමු දැන්. වැසි අවධානය අද උෂ්ණත්වය සෙල්සියස් 27 29 අතර තරගයේ කාලගුණයෙන් බාධාවක් ඇතිවීමේ හැකියාව අඩුයි. වාසිය පැත්තට ගියාට පස්සේ බැඳෙන ෆීල්ඩින් දෙවැනි ඉනිමේ දෙව්පළ බලපෑම අඩු නිසා තොස් දිනන කණ්ඩායම මුලින්ම පන්දු වෙත පහර දීම හෝ පන්දු යැවීමේ තත්ත්වය අනුව තීරණය කළ හැකිය. තරගය ශ්‍රී ලංකාවේ ඩයලොග් TV පාරිභෝගිකයන්ට Star Sport 1 channel number 68, Star Sport 1 HD channel number 127, Papara channel 2 channel number 63 ඔස්සේ සජීවව නැරඹිය හැකි. තවද ඩයලොග් ප්ලේ ඇප් එකෙන්ද තරගය ලයිව් බලන්න පුළුවන්. දේශීය නිල විකාශන අයිතිය TV Supreme හිමි කරගෙන තිබෙනවා. කොහොමද අද කියලා වීඩියෝ එකට දැන්ම දාන වීඩියෝ ලයික් එකක් ඒ වගේම අහන්න තියෙන දෙයක් පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකේ වීඩියෝ අදම නම් බලන්න channel එක subscribe කරලා බෙල් අයිකන් එක ඔල් දාලා තියාගෙන තවත් මේ ක්‍රිකට් වීඩියෝ එකකින් හම්බෙමු. පරිස්සමෙන් ඉන්න මගේ යාළුවෝ හැමෝටම ජය වේවා.